අද බලමුද හෙන්රි බබාව නාවන විදිය? අද අපි දෙන්නම එකතු වෙලා නාන්න යන්නේ. නෑ නෑ නෑ, හෙන්රි බබා නාන්නයි යන්නේ. අපි බලමු. අඩඩඩඩඩඩ. අම්මෝ ගන්දේ බෑ. ගන්දේ බෑ. අද අපි නාමු. ඉතින් අද මම හෙන්රි බබාව නාවන්න යන්නේ. මේක හෙන්රි බබාගේ ආච්චි ගෙනත් දීපු එක. මේක හෙන්රි බබාගේ ලොකු අම්මා ගෙනත් දීපු එක. මේක වලස්මුල්ලේ ලොකු තාත්තා ගෙනත් දීපු එක. මේවා සෙවණගල ලොකු බාප්පා ගෙනත් දීපු ටික. මේක පොළොන්නරුවේ පොඩි විජේ මාමා ගෙනත් දීපු එක. ඔන්න අපි හෙන්රි බබාව නාවන්න යන්නේ. ඉතින් මේක ලොකු තාත්තා ගෙනත් දීපු පොල් කට්ට. ආ නෑ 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 නෑ. යාළුවනේ දැන් නත්තලත් එනවනේ. හෙන්රි බබාට ෂොපින් කරන්න යන්න යන්නේ. යමු මාත් එක්ක. මෙහෙම තියාගෙන තමයි මං වැඩ හැමදේම කරන්නේ. ඉතින් මට ලේසි උයන වැඩ, කපන වැඩ, කොටන වැඩ ඔක්කොම බබාව තියාගෙන මෙතන තමයි කරන්නේ. මං සීරියල් තමයි කවන්නේ. ඔයාලා මොන සීරියල් එකද ඔයාගේ බබාට දෙන්නේ කියලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න. ආහා හෙන්රි හෙන්රි හෙන්රි. ඔන්න ඉතින් අපේ හෙන්රි බබා බලන්න හෙන්රි බබාගේ නැන්ද ඇවිල්ලා මම ගෙදර වැඩ කරව ගන්නවා නැන්දට කියලා. හොඳට හෝදන්න ආ. අනේ මේ යනවා යන්න. ලස්සනට හෝදන්න ඈ. මූණ ගන්නද? අනේ යන්නකෝ. නෑ නෑ. හෙන්රි පුතා මගේ පේටිය කෝ කොකෝ නැන්දලා මාමලාට හිනා වෙලා පෙන්නන්න. හිනාව කෝ මගේ පුතා බලන්න හිනා වෙනවා තේරෙනවා වගේ. කෝ.